මනුස්සයාත් එහෙම තමයි. මනුස්සයා කියලා අමුතු එකක් නෑ. මෙතන මේ අපි වෙනුවෙන් විතරක් නෙවෙයි අපි කෑ ගහන්නේ. ඔය උඹලා ගෙවල් වල ඉන්න ළමයි වෙනුවෙන් එක්ක තමයි. දරුවොත් මේකට අදාළ නෑ මේ ප්‍රශ්න සීන් නේද? ඔයගොල්ලෝගේ දරුවෝ වෙනුවෙන් තමයි මේ කතා කරන්නේ. යකෝ යකෝ ගණිත උපාධි ඔක්කොම අරුන් පුච්චලා තියෙන්නේ. ගණිත උපාධි ඔක්කොම පුච්චලා තියෙන්නේ. තේරෙන්නේ නැද්ද? රජයේ විශ්වවිද්‍යාලවල 460 ගානක් 460 ගානක් එක එක්කටවත් මුන් රජය රැකියාව දුන්නේ නෑ. ඔක්කොම ගිහලා කොතලාවලට දුන්නා. කොතලාවල වහනවා කියලා බලයට ආවේ. බලයට ආවිල්ලා ආච්චිගේ රෙද්දක් කරනවා. හිනා වෙන්න විල්ලැජ්ජ නැද්ද? උඹම කණ්ණාඩියකින් බලාගෙන හිනා වෙනවා කියලා හිතාගෙන. පිළිලැජ්ජ නෑ, පිළිලැජ්ජ නෑ. ගෙඩිය කරගෙන වගේ නඩ මනුස්සයා කියලා අමුතු එකක් නෑ. මෙතන මේ අපි වෙනුවෙන් විතරක් නෙවෙයි අපි කෑ ගහන්නේ. ඔය උඹලා ගෙවල් වල ඉන්න ළමයි වෙනුවෙන් එක්ක තමයි. දරුවොත් මේකට අදාළ නෑ මේ ප්‍රශ්න සීන් නේද? ඔයගොල්ලෝගේ දරුවෝ වෙනුවෙන් තමයි මේ කතා කරන්නේ.